හිතන්න ඔන්න ඔයා යාළුවොත් එක්ක ඉන්න අතරේ හදිස්සියට වැසිකිළියට යන්න ඕනේ. ඔයාට යාළුවන්ට කියන්න පුළුවන් සිංහලෙන් නම් මං ටක් ගාලා අපෝ එන්න. ඉතින් ඔයා මේ වැසිකිළියට ගිහිල්ලා ඉන්න අතරේ ඔයාට කෝල් එකක් එනවා. කෝල් එකෙන් කියවෙන්නේ ඔයා දන්න කාට හරි ටිකක් අසනීපයි කියලා ඔයාට එන්න කියලායි කියන්නේ. ඉතින් ඔයාට එතකොට කියන්න පුළුවන් සිංහලෙන් නම් මම මේ දැන් උතෙන්ට එනවා නැත්නම් මං ටක් ගාලා උතෙන්ට එනවා. ඉතින් ඔයා එහෙම කෙලින්ම යනවා ඉස්පිරිතාලෙට. ඉස්පිරිතාලේ ලෙඩා ළඟට ගිහිල්ලා ඔයාට කියන්න පුළුවන් මං කොහෙත් යන්නේ නැහැ මම මෙතනම ඉන්නවා. හොඳයි මේ වැඩසටහනේදී ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. මෙන්න මේ කියපු අවස්ථා තුනේම කොහොමද විවිධ විදිහට ඉංග්‍රීසි බොහොම ස්වභාවික විදිහට නේටිව් ස්පීකර් කෙනෙක් වගේ මේවා ප්‍රකාශ කරන්න කියලා. හොඳයි පළවෙනි අවස්ථාව. මම ටක් ගාලා ආපහු එන්නම්. කොහොමද ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් මේක ඕනනම් කියන්නේ ඉංග්‍රීසි? I will come again soon එහෙමද? මේක නේටිව් ස්පීකර්ස්ලා කියන ක්‍රමය තමයි I'll be right back. I'll be right back. I'll be right back. මම ටක් ගාලා ආපහු එන්නම්. I'll be right back. මේ I will be right back කියන එක තමයි කෙටි කරලා I'll be right back කියන්නේ. ඉතින් අපිට මේ විදිහටම මේ මම විතරක් නෙමෙයි තව කෙනෙක් ආපහු ඉක්මනට ඒවි කියන්නත් පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔහු ආපහු ඉක්මනට ඒවි. He'll be right back. ඇය ආපහු ඉක්මනට ඒවි. She'll be right back. ඔවුන් ආපහු ඉක්මනට ඒවි. They'll be right back. බලන්න මේ හැම අවස්ථාවකදීම අපි will එක කෙටි කරලා කෙලින්ම ඊට කලින් තියෙන වචනෙට හයි කරලා තමයි කියන්නේ. They'll be. They will be කියන එක they'll be. She will be කියන එක she'll be. He will be කියන එක he'll be. කතා බහේදී මේක සාමාන්‍යයෙන් සිද්ධ වෙන දෙයක්. ඉතින් මේකම සමහර වෙලාවට තවත් කෙටි කරලා මේ I will කියන කොටසත් නැතුව නිකම් be right back කියලත් සමහර වෙලාවට පාවිච්චි වෙනවා. මේ කියන්නේ I'll be right back කියන එකමයි. අපි සිංහල කියන්නේ මම පටස් ගාලා එන්න. be right back. ටක් ගාලා එන්න. be right back. සාමාන්‍යයෙන් නම් අපි be වලින් වාක්‍ය පටන් ගත්තොත් යම් විදිහකට ඉන්න යම් කෙනෙක් වෙන්න වගේ දෙයක් තමයි කියවෙන්නේ. be a good boy කිව්වොත් මේ හොඳ ළමෙක් වෙන්න. ඒත් මෙතන අපි මේ කතා කරන අවස්ථාව I will be right back කියන එක තමයි කෙටි කරලා be right back කියන්නේ. මෙතන තේරුම එතකොට මම පටස් ගාලා ආපහු එන්නම් කියන එක තමයි. ඔයගොල්ලෝ කොහෙවත් යන්න බෑ මම පටස් ගාලා එන්නම්. Don't go anywhere. I'll be right back. Don't go anywhere. Be right back. ඒතර ඔය TV එකේ නැත්තම් රේඩියෝ එකේ වැඩසටහනක් කරන කෙනෙක්ට කියන්න පුළුවන් ඇඩ් එකක් දාන්න බ්‍රේක් එකක් ගන්න කලින් stay tuned. Be right back. ඔයගොල්ලෝ දිගටම මේක බලන්න මම පටස් ගාලා ආපහු එන්නම් කියලා කියන්නේ. හොඳයි දෙවෙනි අවස්ථාව මම ටක් ගාලා උතෙන්ට එන්න කියලා අපි ඉංග්‍රීසියෙන් native speakersලා සාමාන්‍යයෙන් කියන විදිහ තමයි I'll be right there. මම ටක් ගාලා උතෙන්ට එන්න. හිතන්න ඕගොල්ලෝ ඔන්න කාමරේ කම්පියුටර් එක දාගෙන මොනවා හරි වැඩක්. ගෙදර අම්මා හරි ඔයගොල්ලෝ බැඳලා නෝනා හරි නැත්නම් වෙන කවුරු හරි ඔයාලා කතා කරනවා කෑම බෙදලා කන්න එන්න කියලා. ඔයා කියන්න ඕනේ මොකද්ද? I'll be right back නෙමෙයි. එහෙම කිව්වොත් මේ කියන්නේ මං ආපහු එන්නම් කියන එක. මං දැන් ඔතෙන්ට එනවා. මං මේ ටක් ගාලා ඔතෙන්ට එන්නම් කියන තීරම අපිට කියන්න I'll be right there කියලා කියන්න පුළුවන් ඕන. නිකන් මම මේ එනවා කියන අර්ථය ගන්නත් පුළුවන්. ඉතින් I'll be right there කිව්වහම ඉතින් මේ කියන I'll be right there කියන එක්ස්ප්‍රෙෂන් එකත් සමහර වෙලාවට තවත් කෙටි වෙලා පාවිච්චි කරනවා. I will නැතුව be right there කියලා. මෙතනින් කියන්නේ මම ටක් ගාලා ඔතෙන්ට එන්නම් කියන එකමයි. ඒතර අවසානික අර ලෙඩා ළඟට ගිහිල්ලා මම මෙතනින්ම ඉන්නම් කියන එක. අපිට කියන්න පුළුවන් I'll be right here. මේකෙන් අදහස් වෙනවා මම මෙතනම ඉන්නවා වෙන කොහෙවත් යන්නේ නැහැ කියන තීරම. I'll be right here. I'll be right here if you want anything. ඔයාලට මොනවා හරි අවශ්‍ය වුණොත් ඔයාලට වද වෙන්න දෙයක් නැහැ මම මෙතනම ඉන්නවා. බොහොම ප්‍රසිද්ධ ගීතයකුත් තියෙනවා. I will be right here waiting for you කියලා. I will be right here waiting for you. මම මෙතනම ඉන්නවා ඔබ එනතුරු බලාගෙන. එහෙනම් අපි තව වැඩසටහනින් හම්බෙමු. මම තිමිරාන්ජන මේ හරි ලේසි ඉංග්‍රීසි